බබාගේ අම්මා. දුවෙක් වුණත් පුතෙක් වුණත් මගේ හුස්ම තරමටම ආදරෙයි. හැබැයි මම හිතන්නේ ඔයා පුතෙක් කියලා. මං බබාගේ අප්පච්චි. මං හිතන්නේ දුවෙක් කියලා. කවුරු වුණත් ඉතින් මගේනේ. මං බබාගේ සීයා අප්පච්චි. මං හිතන්නේ පුතෙක් කියලා. මං බබාගේ අම්මා. මං කියන්නේ මගේ දුවට පුතෙක් කියලා. මං බබාගේ චූටි අම්මා. ඔයා ආව දවසේ ඉඳන් මං හිතුවේ ඔයා පුතෙක් කියලා. ඉතින් ඔයා පුතෙක් තමයි. බබාගේ චූටි අප්පච්චි මං හිතන්නේ එයා දුවක් කියලා. හැබැයි දුවෙක් වුණත් පුතෙක් වුණත් කවුරු වුණත් ආදරේ. මං බබාගේ ලොකු අප්පච්චි. පැහැදිලිව කියනවා ඉන්නේ දුවෙක්. හායි මං බබාගේ ලොකු අම්මා. ඇත්තටම ඉස්සරෝම පුතෙක් හම්බුනොත් හොඳයි. උනට මං හිතනවා ඉන්නේ දුවක් කියලා. මම බබාගේ ලොකු අයියා. මං හිතන්නේ කොල්ලෙක්. නෝනා පුංචිට බණ්ඩියේ ඉන්නේ කවුද? මල්ලි කෙනෙක්. මල්ලි බබේ. මං බබාගේ කිරි අම්මා. මං හිතන්නේ දුවට ඉන්නේ දුවක්. මං බබාගේ අත්තා. මම හිතන්නේ දුවක් කියලා. මං බබාගේ මුත්තම්මා. මං හිතන්නේ මගේ දුවට පුතෙක්. මං වාසනාවන්ත පුතෙක් ලැබෙන්න කියලා. මම බබාගේ මුත්තම්මා. හොඳද? එතකොට මම කියන්නේ මගේ දුවනියට පුතෙක් කියලා. මම බබාගේ මුත්තම්මා. මම හිතන්නේ බෝයි කෙනෙක් කියලා. මම බබාගේ ආච්චි. මම කැමති පුතෙකුට. හායි මං බබාගේ ලොකු අම්මා. මං හිතන්නේ අපේ නංගිට හම්බ වෙන්න ඉන්නේ පුතෙක්. හායි මං බබාගේ නැන්දි. මං හිතන්නේ පුතෙක්. හායි මං බබාගේ බාප්පා. මම කැමති කෙල්ලට. හායි මං බබාගේ පුංචි. මං හිතන්නේ පුතෙක් කියලා. මං බබාගේ නැන්දි. මං හිතන්නේ ඔයා සුදු මැණික වගේම ලස්සන දුවෙක් කියලා. මං බබාගේ අම්මිගේ යාළුවා. මං හිතන්නේ ඔයා බෝයි කෙනෙක් කියලා. මං බබාගේ අම්මගේ යාළුවා. මං හිතන්නේ ඔයා බෝයි කෙනෙක්. මම තමා බබාගේ චූටි අම්මගේ යාළු නැන්දි. මම හිතන්නේ ඔයා දුවෙක් කියලා. හලෝ මං බබාගේ නැන්දි කෙනෙක්. මං හිතන්නේ බබා පුතෙක් කියලා.